サンカラマンガラティンギリポンココカラマカラティティリフェヨノフィセセセシキティブナラビンボンバワタマカテセティキでTodos los que no me quieren tiki tracas troquis Juan Calamera Azúcar Juan Calamera Azúcar Juan Tamahara Yaku indelindera la cabeza Eten date nambara gritto kusagin Mukata de tinkara kidne Mukata de kurumana ngalane Poddak koi mata meke dahala inna de nanku Udum rasni anna tiyene Mukata karanne Unna attere mukata karanne anne අයියෝ ඉන්න දෙන අපෝයි ඇනේ කොරන්න ඉතින් පිටරෝ නැවිල්ල හැමෙහෙ මේ මන් දන්නේ නාකි විසි එන්න අයියෝ කොහෙද ඉන්නේ ආ කොහෙද ඉන්නේ යන්න ගෙට යන්න යන්න කොහෙ යා ගෙට යන්න ඉන්න බලන්න මේ මන් දන්නේ ඉතින් ඉන්න ලැගලා ඇවිල්ලා මොකද බලන්නේ යා ගෙට යන්න ගෙට යන්න ගෙට යන්න ගෙට යන්න ගෙට යන්න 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 සද්ද දාන්න දුව මොකද හැරෙන්නේ යන්න හා හා යන යන සද්ද දාන්න දුව යන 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 බැල බැල යන බලන්න යන්න පේනවද මේක කුල්ල කුජීත මහ අසාධාරණ මහ රාට්ට හැටි අරේ ඉන්නවා මෙහි ඉන්නවා අරේ ඉන්නවා ගීගී එක එක ඒ සද්දදද මාව හරිම අසීච සීලාචාර විදිහට කුල්ල කුජීත විදිහට මම රාට්ටනවයි දහලු බලු වැඩ අපිට අපියොත් දරා ගන්න බැරි ගොඩාක් අවස්ථාවල මේ පුංචි ආදරේ අපි ඔබ හමුතු විදිහට දරා ගන්නවා. ඒක කියන්න ඒක කියන්න තේරෙන්නේ නැහැ කොහොමද කරන්න කියලා. එරබෙලුවා මෙර බෙල්ලුව පුතා චුට්ටයි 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 හරි අමාරු මුටි ඉවරයි හරි අරි ගත්තා හරි හරි දැකලා තියෙනවද අලි එනුවට බල්ලු හොටා දෙනවා කො යා හරි එර බෙල්ලුව මෙර බෙල්ලුව කො අවු නැල් පැත්ත කො දැට්ටි ගත්තේ ගිවරයි අප්පා කො එට බෙල්ලුව හරි ලේසින යන්නේ මේ උසගෙන යන්න අපි අම්මට දරනේ මම්මේ දර අරන් යන ගෙදරට ලොකුකුටරනනේ
අද අපේ මගේ සුකිරි බෝලි ආද ඔයා කුයිදනි මෙච්චරද කව ගිහිලා හිටියේ බලන්න මෙහාවත් එක්ක ඉඳලා ඉඳලා මට දැන් එපාලා හිටියේ ඔයා අදයන් නෑනි ආ අදයන් නෑනිද ඉන්නවනේ මේ ටිකේම අද අපේ මොනාද ගිනාවි කන්න දෙය ගිනාවද ආ කෝ දෙන්න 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 ඉක්මනට දෙන්න මොනාද ගිනාවි අපි මගේ අක්ක ඇවිල්ලා මට මාරු ඉතින් දැන් මේ ඔයා නැතුවනේ පාළුවෙන් හිටියනේ මේ අකුත් එක ඉඳලා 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 ඉඳලාම දැන් මට පාළ තිබ්බි දැන් ඉතින් හොඳයි මට දැන් ඔයාලා ඕනේ මේ ආවනේ දැන් ඉතින් මට හන්න බොන්න නටන්න ඔක්කොතම මගේ අක්කා ඉනවනේ තේනවනේ මේකගේ බුරු හුරතලේනි මහා බදාගෙන ඉඹගෙන ඉඹගෙන යන බුරු හුරතලේ මේ දසල මන්දිය ඇහැක් කරලා බැලුවනේ මිනිහ වැඩනේ මිනිහා මේ දසල වෙන ලෝකෙක ඉන්නේ මිනිහා තේ මහා අමතකලා තිබිලි දැන් බුරු හුරතලේට එන හුරුතා කරනවා ඈ මෙහෙන් අල්ලනවා මෙහෙන් අල්ලනවා ඔය රැවුල ගෑවිම වටින් ඉන්න බෑ යුවතියෝ තීරෙන්නේ නැද්ද ඔය කෙල්ලෝ රැවුල රැවුම වල බල්ලු අපි කැමති නෑ තේරෙන්නේ අපේ මුල් හැංගීම තියෙන මයිලි තීතනෝ ඔය වි රැවුල් කොටේ ගෑනන මට කොච්චර අමාරුද කියලා උට කුචු වෙනවා කුචු අයියෝ ඉතින් කිව්වට අහන්නේ නැහැ මිරිකන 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 ඉවර නැහැ තද කරනවා අයියෝ මන් දන්නේ ඉබගෙන ඉබගෙන යනවා ඇතියනේ ඕක දැන් ඉවර තියෙන්නේ මටද ඔයාටද ඕක මට අපිට ඔයාට අපි ගන්න නෙවෙයිනේ ඒකත් මියා ඇඩ්‍රස් දාලා ඉවර තියෙන්නේ මගේ ඇඩ්‍රස් දාලා නෑනේ හරි හරි ඉක්මනට හලනවා අපට සීරි මේ පැටි උත් ඒවලනේ ජී මේ වුයි මේ පැටි වුයි වලමත් දැන් මේ මියා නම් මර විශාල කරදරයක් කරලා ගවන් දාන්න ඒක නම් මර හොඳටම කරදරයක් කරා මූ මේකම නේ හොඳ මාතලෙක් ගන්න නෑනේ දැන් මොකම කරට දාමුද ආ දැන් මට ඒ උපගන්නේ ඔයාට දෙපු ගන්න නෙවෙයිනේ ඕක පැත්තකින් දීලා අර චේන් එක මම කරප දානකොනේ හරි අපට සිරි කොමද කොල්ලගේ හැඩ ලස්සනයිනේ ගාන්ධ තියෙනවා ඔය ආයෙ ගත්තා ඉතින් ආයෙ ඕක පැත්තකින් තියෙනද ඔයා ආ මේ කිසි සද්දයක් නැහෙනේ තිබ්බ තැනම ගල් ගැහිලා ඉන්නවා දැන් මට මේ ටැග් එක එව්වි ජීස්ට් එක පිටි කරන අක්කා ඔයාලගේ චුරුතරාට මොනා හරි වුණ නම් අක්කට වට්ස්ඇප් මැසේජ් එකක් දාන්න තාම ඇරලා නැහැ අනේ ડોක්ටර් ගේටු අහගෙන ඉන්නේ ඇතුළේ ඉන්නවා මං හිතන්. අනේ චූටි මලේ රෙඩ වුණා නේ තින් අදිසියෙම. පේනවනේ ඔය හති දදා ඉන්නව ඇවිල්ලා. ගහක් යට ගහක්වත් නැයි පැත්ත බලාදී. පට්ටව් ඉන්නව ඉතින්. කොයිද තින් මේක නගලින්නේ මහ රස්නේ. මොනා කරන්ද ඉතින්. තාම මට වෙලා දුන්නේ හතර මාහටනේ. නෑ හතර මාහද පහුවිලා තියෙන්නේ. පහට ගෙට්ටු වෙනව. තාම නෑ ડોක්ටර් සත්‍ය. මොනායි දන්නේ කටු ගහයිද පෙති බොණ්ඩ දෙයිද මොනා කරත් මං දන්නවද මොනහර දෙයක් වෙනවා කියලා මට කටු කීයක් ගහයි දන්නේ බලමු අබ්ඩේට් එක දෙන්න දකින්න තරම් ලේසි නෑ හැබැයි විනෝදයි ක්වික්මන්ට දෙන්න කොහොනේ ඔය තියෙන මයි කෑම එක ඌ මන් දන්න හොටත් බෙහෙත් දෙනවා කියලා ඔච්චර ටිකක් බොන්නේ කොහොමද කියලා ඔබ ප්‍රති කීයක්ද 10ක් විතර දාලා කෝපි කොහෙද දාලා තියෙන්නේ මෙඩිය මේ රමිලා හන්දලා බත්තේට අනලා දීලා පිටි ඔක්කොම ටික නේද උනාගේ රෝම් පෙති දෙනවද පිටි 10ක් විතර අර එනවනේ මේ දැක්ක දෙකක් තියෙනවා ඔච්චර ටිකක් බොන්නේ කොහොමද ඔයි බලනවා එකක් ගානේ පොන්න බැදෙන් දෙ පත්තේට කාලම් ගන්නලා මගුල් ඔය කිවිල නාත්ත ගන්නනේ බයින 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 ඉවරන්නේ මොනවද කරන්නේ තනේ හිතල වතුර වේව වැටෙන්නේ සන්ට ගිහිල්ල වතුර මම දන්නවද යන විදිය කොහොමද කියලා ශ්‍රී ලංකාව වතුර හිල් කන පැසෝල හරි දැන් බිහිත් ගන්න පුළුවන්නේ සනීප වෙනවනේ දැග්ග විලේ ඊළඟ කියමු ඉවරන්නේ කම් කරච්චලි ඕක හිට බය කරන්නේ දෙන ඊට වැඩි කොට කටපහගෙන යනකම් මත් කාලෙකින් එලීට ආවේ වට පිට බල බල යන්න ඕනි ආ අර කුමාර ඉන්නෝ ඒක නිසා පොඩ්ඩක් කට පියාගෙන යන්කෝ නේද බැන්න ගිල්ල මට දැන් සනීප වෙන්නේ නැහැ නේ දොස්තරින් දිහෙත් ගන්නත් ඕනි එච්චකම් පොඩ්ඩක් ඉවසගෙන ඉන්න ඔයා ડોක්ටර්ට සල්ලි දෙන්න ඉච්චන කරන්න තියෙන්නේ වෙන ඊටට වෙල් කරන්න කිසිම දෙයක් නැහැ වාට මාව එක ගියා ડોක්ටර් වෙන්නෝ දිහෙත් ගැත සල්ලි දුන්න ගෙදරට කම් එච්චරයි දැන් මුත්‍යරිය මම බොන්න මොනිද අඩු කරන්නම් බැරිද ආ අඩු කරන්නම් බැරිද වලට බේත් පොරිජියක් තියෙනවා ඒ විදිහට පොවන්න ඇත්ත මම බොන්නේ ඊ දැක්කනේ ඇට්ට නුට දෙලා ගත්තා බෑග් වල බොන්න කොහොම බොනෝ මට ඇස්සර බොන්න කෙන ඇල බේත් ටික මගේ කීයද බොන්න පෙති අර වැඩි බෑ එකයි හොඳේ එකයි අන්න එකයි ආය තා බොන්න බෑ හොඳේ හා
තව තියනද? උත්තර බොන්න දැහැනේ. ડોක්ටර් කවද උත්තර බොන්න කියලා? හ්ම්? මොන කියද්ද? කටාරිනව දානවා ඉවරන්නේ. පෙති දැන් 10ක් ඉදර. පෙති ඔක්කොම 6 මාරද්ද වුවේ. අඩු ගන්න මේ තිත්තනට තීරි චුට්ටක් ගෙන දියන්. මොකවත් නැහැ. කෙලින්ම කටහැරිය එබුවා. මොම්බ පොවන්නේ නැහැ මේ බබරකට. අබුරන්නේ දෙක. කොහෙද තින් බෑනේ? අංගගත්ත කටහැරින් දාලා ඊට දාන එකත් අහුල. නෑ මොකුත් නෑ බීරි ඉවරයි. උන්නු රස රනල කවන්නනේ. මෙයා මිව කවන්නේ නෑ. ඔය ආවෝ තිතරයිමට කොහොමද බත් ටිකක් කන්න පුළුවන්. මෙයා මොකද කරන්නේ? අනනවා දෙනවා කන්න ලොමි ගාන ඉදරයිනි. ඔයා වගේ රස කර කර මේ මල්ල කවන්නේ නෑ මෙයා. හදාත් මට. ඔව් ඊට පස්සේ දින් මට බොරුට බයිනෝ කන්නේ නැහැ කියලා. මේක කනකොට කනවනේ පිරවනේ. කොච්චර ආසාවෙන් බබා බට්ටි කනවද කියලා. මේක කොහෙද ඔහම කවන්නේ මට? කලාතුරකින් කැවුව තමයි. ඔය හුරුතලේ තමයි තියෙන්නේ. ඉදිරි චූටිලා මම උනා කොච්චර හොසල්ල ඉන්නවද? දාන්න 3 දෙනෙක් ඉන්නා මං ඉදි පොඩි ගානේ ගෙදර. එහෙම තමයි. හුරුතලේ ඉන්නෝනේ. මොකද? අතපය දාන්නේ නෙවහා. හොඳේ අතපය දාන්න අවතිදී දාන්නෝනේ. බස්සෙට් එකත් එක්ක තී ඇතෙක්. හොඳේ? නෑ කියන්නේපා ඕනේ නෑ.